ඔන්න ගිය පාර දුන්නේ එක්කෙනෙක්ටනේ. හැබැයි මේ පාර 15 දෙනෙක්ටම දෙනවා. පළවෙනියට රුපියල් ලක්ෂයක්, දෙවෙනියට රුපියල් 75,000ක්, තුන්වෙනියට 50,000ක්. අන්න ඒ වගේ මේ පාර මගේ අතින්මයි මේ දේවල් ඔයාලට දෙන්නේ. ඔව් මේ ගේම් එක තමයි Mind Rush Sri Lanka. එහෙනම් දැන්ම මේ වීඩියෝ එක සේව් කරගෙන Play Store එකට ගිහින් Mind Rush Sri Lanka කියලා සර්ච් කරලා මෙන්න මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඕපන් කරගන්න. ඊළඟට ඇක්සෙප්ට් කියන එක ටච් කරලා මෙන්න මෙතෙන්ට ඔයාගේ නමයි ෆෝන් නම්බර් එකයි ටයිප් කරලා ෆෝන් එකට එන කෝඩ් එක දීලා ඇකවුන්ට් එකක් හදාගෙන ගේම් එකට ලොග් වෙන්න. ඉතින් මේකේ රොයල්, ක්ලාසික්, අල්ටිමේට් කියලා ගේම්ස් තුනක් තියෙනවා. ඒකෙන් ඔයා කැමති ගේම් එකක් ප්ලේ කරලා පොයින්ට්ස් එකතු කරගන්නයි තියෙන්නේ. ඉතින් ඒ විදිහට එකතු කරගන්න පොයින්ට්ස් වලින් ඔයා මේ වෙලාවේ කී වෙනියටද ඉන්නේ කියලා මෙන්න මේ ලීඩර් බෝඩ්ස් කියන එකට ගිහින් ඒ වෙලෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ගේම් එකේ තියෙන විශේෂම දේ තමයි අනිත් ගේම්ස් වගේ නෙමෙයි මේ ගේම් එකේ ලීඩර් බෝඩ්ස් තුනක්ම තියෙනවා. ඒක නිසා ඩේලි ගේම් එක ප්ලේ කරනවා නම් ඔයාට මේ ලීඩර් බෝඩ්ස් වල ලේසියෙන් මුට්ටෙන්න වෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ විදිහට මාසයක් ඇතුළත මේ ගේම් එකෙන් වැඩිම ලකුණු ගන්න අයට මොනවාද හම්බෙන්නේ කියලා මෙන්න මේ නිවුස් කියන එකට ගිහින් ඔයාලටම බලා ගන්න පුළුවන්. ඒ විතරකුත් නෙමෙයි, මුල් 15 දෙනාට අමතරව පැරදුනත් දවස ගානේ ගේම් එක ප්ලේ කරන අයගෙන් මාසෙ අන්තිමට එක්කෙනෙක්ව තෝරලා අන්න ඒ කෙනාට බ්‍රෑන්ඩ් නිව් ස්මාර්ට්ෆෝන් එකකුත් දෙනවා. එහෙනම් මේ මාසෙ විනර්ස්ලාව තෝරනවා හරියටම අප්‍රේල් 8 වෙනිදාට. ඒක නිසා දැන්ම Play Store එකට ගිහින් Mind Rush Sri Lanka game එක ඩවුන්ලෝඩ් කරලා රුපියල් 8කින් ගේම් එක ප්ලේ කරන්න. iPhone එක නම් තියෙන්නේ මෙන්න මේ ලින්ක් එක යූස් කරන්න.